මේ සඳහා අඟලක් පළල අඟල් 25ක් දිග ඕගන්සා රිබන් කොටසක් අවශ්‍ය වෙනවා. දැන් මේ රිබන් කෙලවර ත්‍රිකෝණාකාරව කපලා නූල් යන එක වළක්ව ගන්න ඕන නිසා අපිට පුළුවන් මෙන්න මේ විදිහට පුච්ච ගන්න. ඉල්දි කටුවකට නූලක් දාලා අරගෙන මේ ත්‍රිකෝණාකාර කොටසේ ඉඳලම පටන් ගන්න ඕනේ. දිගටම නූල් දුවවන්න ඕනේ. මේ විදිහට දිගටම බොරු නූල් දුවව ගන්න ඕනේ. මේ විදිහට කෙලවර දක්වා නූල් ඇදගෙන නැවතත් අර කලින් විදිහටම මේ කෙලවර ත්‍රිකෝණාකාර හැඩයකට කපාගෙන මේ වගේ පුලුස්ස ගන්න ඕනේ. ඊට පස්සේදී ත්‍රිකෝණාකාර කොටසෙත් මේ විදිහටම කලින් විදිහටම නූල් ඇද ගන්න ඕනේ. ඊට පස්සේදී අපිට පුළුවන් මේ නූලේ කෙලවරින් යොදලා මේ ආකාරයට රැලි කරගන්න. රැලි කරගෙන අපිට මේ මල සකස් කරලා අලව ගන්න පුළුවන් ග්ලූ ගන් එක ආධාරයෙන් අද නම් මම මේක මහන්නේ ඉදිකට්ට ආධාරයෙන්. ඔයාලා ඇඳුමකට වගේ මේ මල සකස් කර ගන්නව නම් මහ ගන්න එක වඩාත් සුදුසුයි. අද මම මේ මල සකස් කරගන්නේ හෙයා බෑන්ඩ් එකකට. නමුත් ඔයාලගේ කැමැත්ත අනුව මේ මල ඔයාලා මහන ගවුමකට, ඒ වගේම බිත්ති සැරසිල්ලකට, මේස රෙද්දකට, ඒ වගේ ඕනම දෙයකට මේ මල සකස් කරලා අල්ල ගන්න පුළුවන්. ඔයාලට මීට වැඩිය විශාලත්වයෙන් වැඩි මලක් අවශ්‍ය නම් මේ අඟල් 25 දිග ප්‍රමාණය වෙනුවට ඔයාලට පුළුවන් මේ දිග ප්‍රමාණය තවත් ටිකක් වැඩි කරලා මේ පටිය කපා ගන්න. දැන් මම මේ මලේ අලංකාරය වැඩි කරගන්න මෙන්න මේ වගේ කෘතිම මල් රේණු දෙකක් අරගෙන එකට තියලා ගැට ගහලා ඒ රේණු දෙකත් මේ මලටම තියලා මෙන්න මේ ආකාරයට මසලා නිම කරගන්නවා. දැන් මේ කොලේ සාදා ගන්නයි හදන්නේ. මේ කොලේ සඳහා අඟලක් පල්ල සෙටින් රිබන් අඟල් 2ක් දිගට කපාගෙන මෙන්න මේ විදිහට දෙකොන පුච්ච ගන්නවා. ඊට පස්සේදී
ඒ කොටසත් ත්‍රිකෝණාකාර හැඩයකට නවාගෙන නූල් ඇද ගන්න ඕනේ. නූල් ඇදගත්තට පස්සේදී මේක රැලි කරලා පෙත්තක හැඩේන ආකාරයට අපිට මේ කොළය මහලා අවසන් කරගන්න අවශ්‍ය වෙනවා. ඔයාලට මේ හෙයා බෑන්ඩ් එක අලංකාර කරගන්න මේ වගේ කොළ කැමති ප්‍රමාණයක් සදලා නිම කරගන්න පුළුවන්. නමුත් අද මම කොළ 6ක් තමයි හදාගත්තේ. මේ තියෙන්නේ කොළ 6. මම අද මේ නිර්මාණය සඳහා මේ වගේ කොළ 6කුත් මල් 2කුත් යොදා ගන්නවා. මෙන්න මේ ආකාරයට බෑන්ඩ් එකක් අරගෙන මම ග්ලූ ගන් එක ආධාරයෙන් මල් 2ත් ඒ වගේම මේ කොළ 6ත් මෙන්න මේ විදියට අලව ගන්නවා. ඔයාලා කැමති විදිහට මල් කීපයක් ඒ වගේම කොළත් ඔයාලා කැමති ප්‍රමාණයකට අරගෙන ඔයාලගෙම අදහසකට අනුව මේ බෑන්ඩ් එක තවත් ලස්සන කරලා සකස් කරගන්න ඔයාලටත් පුළුවන්. නැවතත් මෙවන් වීඩියෝ එකකින් ඔයාලා හමු වන තුරු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි.